දැන් දොක්ෂ මොකද කියන්නේ? ඔතන මොකක් හරි බලස්පාරයක් තියෙනවා සර්. බලස්පාරයක්. ඔව්. දැන් මට හොඳටම පැහැදිලි මෙතන මොකක් හරි බලස්පාරයක් තියෙනවා. මම මේක ලියලා තියෙනවා, මම ඊයේ උදේ මිනිහා එක්ක කතා කළා. ඒ කවුන්සිලින් කතාව හැටියට මිනිහා ඒ වෙලාවට ඉන්නේ මිනිමා. මම තමුසෙත් එක්ක එක. එතන මොකක් හරි බලස්පාරයක් තියෙනවා තමයි. මං කිව්වේ දින සම්බන්ධව. දින මොන දින? සර් ඩයරි සර්. මං පොඩ්ඩක් පැහැදිලි කරන්න සර්. සර් ඔය කියන්නේ 17 වෙනි සිකුරාදා ගැන. ඊයේ සිකුරාදා කියන්නේ 24. මේකේ 64:57 සමග කතා කරලා ඒ 17 වෙනි. මැරුණේ 23. මෙන්න මේ දවස්. පොඩ පොඩ පොඩ. My God, I ඇත්තද ඒක? මේ බලන්න මම මේ පහුගිය සුමානේ මම එක අකුරක් මේ ඩයරි ලියලා නෑ ඇයි? සර් ගිය සුමානේ කිසිම ලෙඩෙක් එක්ක සාකච්ඡා කරලා නෑ. සාකච්ඡා කළේ නෑ. ඇයි? ඔබතුමා 18 වෙනිදා තීරණය කරා නැවත ගන්නට තුරු සියලුම සාකච්ඡා කළා. ඔව් ඔව් මම ඒක තීරණය කළා වගේ තමයි. මට අවසර දෙනවා නම් මම තව ටිකක් පැහැදිලි කරන්නම් සර්. මෙතන තවත් පරපරයක් තියෙනවා. ජේම්ස් තමුසේ අත ටිකක් කැවී බැලී කියලා වැඩ කරන්න හදනවා වගේ. මං හැම වෙලාවෙම මගේ නිරීක්ෂණ රාජකාරි හොඳින් කරන්න උත්සාහ කරනවා. හ්ම් හ්ම්. හරි හරි. දැන් ගියා මොකද තමුසේ කරන්නේ පරස්පරය? හරි. ඇයි පරස්පරය? හා සර් කතා බහ කළේ 64 57 එක නෙමෙයි සර්. ජේම්ස් මේකට උත්තර දෙනවා. ඔව් සර් තමුසේ මාව ගොඩාක් කරන්න හදනවා. ඇත්ත වශයෙන්ම මෙහෙම දෙයක් නෑ සර්. Right. දැන් එතකොට තමුසේ කියන්න හදන්නේ 17 වෙනිදා මම පරීක්ෂා කළේ 64යි 54. අන්න මේක. කොහොමද තමුසේ ඔප්පු කරන්නේ? හ්ම්? මොනවාද සාක්ෂි? ඉලක්ක. ඉලක්ක. සර් ඩයරි ඉලක්ක. ඉලක්ක. ඒක උන්ගේ ඉලක්ක. පොඩ්ඩක්. ආ. මෙන්න මේ ඉලක්කම සර්. ඔව් ඔව් ඔව්. මේක 7 නෙමෙයි 9 සර්. නවය? 9. ඔව් ඔව්. එතකොට නොම්බරේ 64 59 සර්. යකෝ ඒක නවය නේ. ඒක ටිකක් අපැහැදිලි නමයක් නේද ඒ? ඇත්ත වශයෙන්ම ඔබතුමා පරීක්ෂා කළේ 64 59 නේ. අර කොමඩියක් නෑ ඉතින්. ඔව් ඔව් ඒක එහෙම වෙන්න පුළුවන්. මටම හිතා ගන්න බෑ ඉතින් මම මේක හත කියලා කිව්වේ කොහොමද කියලා. මේක හරි අවුලක් අයිසේ. මේක මේ ක්‍රමය වැරද්ද. අපි මේ බංකුවේ නොම්බර ක්‍රමය නවත්තලා දාන්න ඕන අයිසේ. ඇයි අපිට බැරි රැඳවියන්ට උන්ගේ නම් පාවිච්චි කරන්න? එතකොට කිසි ප්‍රශ්නයක් නෑ නේ අයිසේ. හැම එකටම නමක් තියෙනවා. හැම එකටම නමක් තියෙනවා. එතන කලින් හිටපු සර් තමයි නොම්බර ක්‍රමේ පටන් ගත්තේ. තමුසේ කොහොමද ඒක දන්නේ? මං එහෙම අහලා.